ආයුබෝවන් කියලා පිළිගන්නව safety for youtube channel එකට ඔයාලා හැමෝම. ඉතින් වෙනද වගේම ගොඩක්ම වැදගත් වීඩියෝ එකක් තමයි අදත් අපි අරගෙන ආවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඔයාලගේ ID කාඩ් එක use කරලා ඔයාලා sim කාඩ් එකක් එහෙම නැත්නම් line phone එකක් මිලදී ගත්තට පස්සේ ඒ ඔයාලට सिम कार्ड के लाइन फोन लबादून आयतने पुज्जल आवश्य मे वाले आईडी कार्ड के वीसा कार्ड मिस्यूज करना इतनी मैंने मे विधि मिस्यूज कर ला विनता तवा सिम कार्ड लबादून लाइन फोन लबादून वाले गुड़क तवा सिम कार्ड तीन अवस्था लाइन फोन तीन अवस्था तीन वाले सिद्धवेनवा विविध नबे पेट विशाल विधम धरा सिद्धवेनवा ඒවගේම තමයි ඔයාලට රී එන්ට්‍රි එන්න බලාපොරොත්තු වෙන ඉන්නවනම් සමහර වෙලාවට ඔයාලගේ රී එන්ට්‍රි එක පවා කැන්සල් වෙන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ලොකු ගැටලු වලට ගොඩක් අය මේ වෙනකොට පත් වෙලා තියෙනවා මෙන්න මේ ID කාඩ් එක ඔයාලගේ ආරක්ෂා කරගන්න බැරි හින්දා. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ ලේසියෙන්ම කොහොමද ඔයාලගේ ID එක මේ වගේ හොරුන්ගෙන් ආරක්ෂා කරගන්න කියන කාරණේ ගැන තමයි අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා මගේ YouTube channel එකේ මීට කලින් මම වෙබ්සයිට් එකක් ගැන කතා කරා. ඒ තමයි M-Safer කියන වෙබ්සයිට් එක හරහා කොහොමද කවුරු හරි කෙනෙක් ඔයාලගේ නමට අරගෙන තියෙනවා නම් වෙනත් SIM card ඒ වගේ numbers හා ඒ වගේ විස්තර ඒවා අවලංගු කරන්න අවශ්‍ය දේවල් කොහොමද බලාගන්නේ කියලා අපි මීට කලින් වීඩියෝ එකක් කතා කරා. ඉතින් ඒක බලල නැත්නම් මේ උඩ තියෙන කාඩ් එකකින් ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් ඔයාලගේ ID එකට කොහොමද विनता सिम कार्ड अरगन तीन उदाहरण नंबर एक ऐडी एक अरगन तीन बला पुलवा इतनी ईट अम्म तरह ओट पुलवा तब क्रम दिए कट ओगे ईडी कार्ड प्रोटेक्ट कर अने क्रम दिखाई अदा मे वीडियो की कथा करना दाने ओयाट गुडक वेदगा एतम को गुडक वेदगा वीडियो का इतनी बलल वितरा तमंग वे वितरा कर उत्साह हेमोटम दिनगाने मे वीडियो शेयर करवागेम मगे यूट्यूब चाने के अनिवार्य सब्सक्राइब करके आराधना करो इवागेम नोटिफिकेशन बिल क्लिक कला अलर्ट के मेन गुड़क वाटन वीडियो अभी इधर इधि तरग बलापृतो एम ना वेडिकटा वर्ण तो यम वीडियो वीडियो गिहिम बलम कुहमद वाले ईडी कार्ड किसीम के सिम कार्ड गान बेरी वेन आरक्षा कर गाने की एला हर अभी वाल कोहमद ओयागे ईडी एक प्रोटेक्ट करें आरक्षा करें कोहमद की अला मेनमे एम सेफ वेबसाइट हर इध मेकना गुड़ी वाल अभी दथा करना मेम कथा कर मे वीडियो फॉर्वर्ड करो तो आठ गुड़ी वाल मगर पुलवा एक मे हेमदे आत्म पड़ पड़ दीवा आठ गुड़क वेदगत्ते एक फॉर्वर्ड नौकर सियाल मेहमदी बला कोहमद मेक करगा इलांका मे एम सेफ वेबसाइट लग्वेदी अनिवार्यम वाला भावताकरण विनवा इंटरनेट एक्सप्लोरा ब्रउस एक हरी हेमनेता निव ब्रउस एक हरी हेमनेता क्रोम ब्रउस एक पावित करना पुलवा नमूद मेकट इंस्टॉल करना एनी साइन की सिक्योरिटी ऐप एक थिंक एक वाला मेकट इंस्टॉल कर दी संहार विलावट क्रोम सपोर्ट करना एक वडात हाई मैंने मे नेव ब्रउस एक हरी इंटरनेट एक्सप्लोर एक हरी भावता करना वाला ट्राई कर बल संहार आट एक वेड करना हरी मम दिना दाने नेव ब्रउस एक लग्गन हरी मेले एक मम नेव ब्रउस एक लग्गन मे लग्गे मैंने मे वे विसाडेनवा मे विसाडे की वाट पेन मे सैन की ऐप मे सिक्यूरिटी ऐप मेक अनिवार्य वाला डाउनलोड कर इंस्टॉल कर मे वेबसाइट आना थिंक वाट ऑटोमेटिकली मेक डाउनलोड कर इंस्टॉल कर ना वाट मित्र पेनो देवनी के लिंक मे लिंक कॉपी कर लाट पुलवा लेसीएन मे वेबसाइट मेक डाउनलोड कर मे एनी साइन की ऐप डाउनलोड कर लगे मशीन मेक इसमें इंस्टॉल कर हरी अभी www.msafer.or.kr की मे वे
वेबसाइट लग्गुनाम ओयाट मेन मे वगे इंटरफेस अर्थम पेन्नी मे इंटरफेस के ओयाट पुलवान लॉगिन वेन्न उड दकुनु पत्ते तीयनवा लॉगिन कियला बटन एक ए क्लिक कराम ओयाट लेसियम लॉगिन वेन्न पुलवान ईट पस्से ओयाट पेन्नवन्नी मेन मे वगे इंटरफेस मे इंटरफेस के उडिम तीयनवा मेयुन इतोयुन पांजि सर्विस कियला पटंग अरगे मेतन विस्तर तीन इतनी मे विस्तर दिखी आने मेतन लगीन आपशन तुना दीरा तीन को दिन लगीन इट पास नव लगीन इट पास काकाओ पे की लगीन तीन इतनी मे वाट पुला मे तुनिम लगीन वेन्न हेव वाला लगीन उठ मे की संपूर्ण सर्विस दी කොදොන් ඉන්චොන්සෝ ලොගින් එකට විතරයි. ඒ කියන්නේ ඔයාගේ බෑන්ක් සර්ටිෆිකේට් එක යොදාගෙන ඔයාලා ලොග් වුණොත් විතරයි ඔයාලට පුළුවන් වෙන්නේ මේ වෙබ්සයිට් එකේ සම්පූර්ණ සර්විස් එක ලබා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මම අද කතා කරන මේ ඔයාගේ සිම් කාඩ් එක ප්‍රොටෙක්ට් කරගන්න ආරක්ෂා කරගන්න ඕන කාර්යයන් කරගන්න නම් ඔයාලා අනිවාර්යයෙන්ම කොදොන් ඉන්චොන්සෝ එක යූස් කරලා ලොග් වෙන්න ඕනේ. ඉතින් මේක ලොකු දෙයක් නෙමෙයි. ඔයාලගේ ෆෝන් එකේ ඔයාලා බෑන්ක් ඇප් එකක් යූස් කරනවා නම් කොරියායි बैंक ऐप यूज करना लेसी एम को दौंस फोन के इंदाला कंप्यूटर लेसी एम अरग निन्न पुलवा इतना मैं वीडियो करला तीन एक लिंक मैं उड़ींदा एक बल अलग फोन के तीन इंजन सो एक अनिवार्य कंप्यूटर एक अरग ने इक हर सरल क्रम तीन वाट ए वीडियो के बेलवाड पास इकमेंट पुलवा ए सर्टिफिकेट को दौंग सो एक कंप्यूटर एट अरग ने थिंक एक बल अला मंगड़ी लिंक दा हरी मेतन पालन कोटो प्राइवेसी पॉलिसीज एक टीके दाला मेतन पालन तीन कोदों इंचन सोलो गिनकेला अनेक क्लिक कर लर हटे अन्न हरी कोदों इंचन सोलो गिनकेला क्लिक कर आठ पास पेन मेन मे वगे विसा अड्डे का मे विसा अड्डे के पेन अन्नी ओ अलगे कोदों इंचन सो एक बैंक सर्टिफिकेट तमाइ वाले नमाते विस्तरते पेन तीन ओ आर्ड मेरे पेन नेतना ओ अगे फोन के कंप्यूटर एक निवेर दीव मे बैंक सर्टिफिकेट को अलग नहे कोदों इंचन सो एक अरगन नहे चक्कर बला वाले फोन निवेदीव वाल कंप्यूटर एक गत दिखेला वाले फोन दंग इंचोस नेतना होयागन बेरी ना आट बैंक ऐपर बेरना एक मम वीडियो ऐपनो कोहमद बैंक सर्टिफिकेट फोन गाने की एक वीडियो के लिंक उड़ींदा इधन मेट बल बलला वाल निवेदीव को दंग इंचोस फोन कटा फोन की कंप्यूटर एक मुखद कंप्यूटर एक गुडकाये हेम गाने नेह मुखद कंप्यूटर एक अभी बैंक ऐप यूज कराने निशा इधन कोहमत वाले एंड्रॉइड हो एपल फोन वाले पीएससी एकट मे सर्टिफिकेट अरगे ना वीडियो का मांग इस दम लिंक एक करना ඊට පස්සේ මෙතන ඔයාලට නිවැරදිව මේ විදියට සර්ටිෆිකේට් එක පෙන්වුවට පස්සේ ඔයාලට පුළුවන් පහලින් තියෙන මෙන්න මේ කොටුවේ ඔයාලගේ සර්ටිෆිකේට් පාස්වර්ඩ් එක එන්ටර් කරන්න. ඉතින් මතක තියාගන්න මෙතෙන්ට ගහන්නේ ෂෝට් පාස්වර්ඩ් එක නෙමෙයි මෙතෙන්ට ගහන්නේ ඔයාලා මේ සර්ටිෆිකේට් එක හදද්දී එහෙම නැත්නම් ඔයාලගේ ඇප් එක හදද්දී ඔයාලා දෙන ලොං පාස්වර්ඩ් එකක් සිම්බල් ඊට පස්සේ කැරක්ටර් ඊට පස්සේ නම්බර් මෙන්න මේවා යොදාගෙන ස්ට්‍රොං පාස්වර්ඩ් එක හදන අන්න ඒක තමයි මෙතෙන්ට एक दीला हगिन कराट पास अलगे वीसा कार्ड नंबर एंटर करान वीसा कार्ड नंबर निवेदी एतुलात करान इट पास हगिन कल इस पास ओट बला पुलवा मे इंटरफेस के उडिन लॉगिन की तिब्बन लॉगआउट की तीनों एम तीन वाला निवेदी मेकट लॉगिन इवरा हरी मे इंटरफेस के इसे तीन मेतन मेवी तो पंच सर्विस अलग आई सुरकाम क्रीम वेलक्रीमे सर्विस मेक क्लिक आट पास आट मेतन तीन सर्विस सूगे की सर्विस लबादीन आकार तीन इधन पहाड़ की आट पास विस्तरे तीन मेक थिंग वाट इच्छर वेदगा वाला पुड बल वाट बल मेक तीन गुलवा मेक अदाल आयतने मुन विधि एम सी वेबसाइट अर्ह अलगे सिम मेक हेमंत वाले कनेक्शन आरक्षाकरा कोहमद की सामान्य आकार पेदल की मकल तीन थिंग बला अपेम ईरंग सर्विस मुखद बला ईलंग तीन मेवी तय पंच सर्विस इतना तीन मे सर्विस लबादी आकार पीलिम विस्तरिया
ඉතින් ඒකත් අපිට එච්චර වැදගත් නැහැ ඊළඟට ඇබ් එකේ තියෙන එකත් ඔයාලා ගිහිල්ලා බලන්න මොනවද මේකේ තියෙන විස්තර ඔයාලට වැදගත් දේවල් තියෙනවද කියලා නිකමට කියවන්න පුළුවන් නම් බලන්න එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එක්ස්ප්ලෝරර් හරි එහෙම නැත්නම් ක්‍රෝම් එකෙන් හරි ලොග් වෙලා ඉන්නවා නම් ඔයාලට මේක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරගන්නත් පුළුවන් ඔයාලා ඒ විදිහට බලන්න මොනවද තියෙන්නේ කියලා ඔයාලට සමහර විට වැදගත්තරතුරු මේකේ තියෙන්න පුළුවන් ඉතින් අපි යනවා ඊළඟ ටැබ් එකට මෙතන තියෙන්නේ කයිට් සාසිල් හේවුනහන් ජොහි සර්විස් කියලා. ඉතින් මෙතනදී ඔයාලගේ ගත්ත සිම් කාඩ් වල කවුරු හරි වෙන කෙනෙක් සිම් කාඩ් එකක් අරගෙන තිබුණාත් වෙන ටීවී ලයින් එකක් අරගෙන තිබුණාම මෙතන තියෙනවා ඔයාගේ ID එකට ගත්ත සියලුම විස්තර. ඔයාගේ ID එකේ යූස් කරලා කවුරු හරි කිසියම් කනෙක්ෂන් එකක් අරගෙන තියෙනවා නම් ඒ පිළිබඳ සම්පූර්ණ විස්තර මෙතන තියෙනවා. හැබැයි මේක පිළිබඳ සම්පූර්ණ විස්තරයක් මම මීට කලින් කරපු වීඩියෝ එකක තියෙනවා. ඒ පිළිබඳ ලින්ක් එක මම කාඩ් එකක් විදිහට මෙතන උඩින් දාන්න. ඒක ගිහින් බලන්න මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් අපි යනවා ඊළඟ ටැබ් එකට. ඒ ගැන විස්තර අපි දැන් කතා කරන්නේ මොකද ඉස්සෙල්ල වීඩියෝ එක කතා කරලා තියෙන නිසා. අපි යනවා ඊළඟ අපේ ප්‍රමුඛ කාර්යය වෙන කොහොමද අපේ ID එක සේව් කරගන්නේ කියන කාරණය බලන්න. හරි ඊළඟ ටැබ් එක තමයි කයිප් චෙහන් සර්විස් කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේක තමයි ගොඩක්ම වැදගත් මේ වෙබ්සයිට් එකේ. මේ වෙබ්සයිට් එකේදී ඔයාලට පුළුවන් ඔයාලා සිම් කාඩ් අරගෙන තියෙනවා නම් ඔයාලා ගත්ත සිම් කාඩ් එක විතර නම් අර ඉස්සෙල්ලා කියපු තැනින් අරගත්තු සියලුම සිම් කාඩ් පිළිබඳව විස්තර අරගෙන සියලුම ටීවී ලයින් පිළිබඳ විස්තර ටික බලාගෙන ඔයාලා ගත්ත කනෙක්ෂන් ඔයාලඟ තියෙන කනෙක්ෂන් විතරක් නම් වෙන කෙනෙක් අරගෙන නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ ID එක මෙතනින් සේව් කරගන්න. ඒ කියන්නේ ඔයාලට වෙනත් කෙනෙක්ට කිසිම ටීවී ලයින් එකක් හරි සිම් කාඩ් එකක් හරි ගන්න බැරි වෙන්නේ මෙතනින් පුළුවන් ඔයාලට බ්ලොක් කරන්න. කොරියාව තුල කිසි කෙනෙක්ට මේ SKT, KT, LGU+, KCT ඒ වගේ ගොඩක් තියෙනවා මෙතන ලයින්. මේ ලයින් ඔක්කොගෙම ඔයාලට පුළුවන් බ්ලොක් කරන්න මේ කිසිම කෙනෙක්ට ගන්න බැරි වෙන්නේ. ඒ වගේම තමයි බ්ලොක් එක අයින් කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එකෙන්. ඉතින් ඔයාලට ඔයාලගේ ඉන්ජන්ස් එක යොදාගෙන මේ විදිහට මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙතනින් පුළුවන් ලේසියෙන්ම මේ විදිහට බ්ලොක් කරන්නත් ඊට පස්සේ බ්ලොක් එක අයින් කරන්නත්. ඔයා සිම් එකක් ගන්න යනකොට බ්ලොක් එක අයින් කරලා ගිහිල්ලා ඔයා ගත්තට පස්සේ ඔයාලට පුළුවන් ආපහු මේක බ්ලොක් කරලා තියන්න. ඉතින් ඔයාලට මේක එක ලයින් එකක් විතරක්. ඒ කියන්නේ ඔයාලට හිතන්න ඕන නම් SKT විතරක් බ්ලොක් කරලා තියන්න ඕන කියලා. SKT විතරක් බ්ලොක් කරලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් KT විතරක් බ්ලොක් කරලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ඔක්කොම බ්ලොක් කරලා තියන්න පුළුවන්. ඒ විදිහට මේ සියල්ලම බ්ලොක් කරගන්න පුළුවන්. මෙතන විශේෂත්වය තමයි මේව බ්ලොක් කරා කියලා ඔයා පාවිච්චි කරන සිම් කාඩ් එකට එහෙම නැත්නම් ලයින් එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒවයි මේ විදිහටම වැඩ කරනවා. ඒකෙන් තමයි මම කිව්වේ ඔයාලා ළඟ තියෙන සිම් කාඩ් වල නම්බර් පමණක්ද මෙතනින් ඔයාලට පෙන්වන්න කියලා ඔයාලා ඉස්සර වෙලා චෙක් කරගන්න. ඒක චෙක් කරගන්න හැටි මම ඉස්සෙල්ලා වීඩියෝ එක කරලා තියෙනවා. ඒකට ගිහින් බලන්න මම ඉස්සෙල්ලා කාඩ් එකක් දැම්මා. ඉතින් ඒක හින්දා මෙතනින් ඔයාලට පුළුවන් කයිප් චෙහන් කරලා මෙතනදී ලේසියෙන්ම මේක බ්ලොක් කරගන්න මේ විදියට. ඊට පස්සේ චෙහන් හෙජේ කරලා නැවත ඔයාලට පුළුවන් මේක මේ බ්ලොක් එක කැන්සල් කරන්න. ඉතින් මේ පිළිබඳව මොනහරි ගැටලුවක් තියෙනවා ඔයාලට පුළුවන් මෙතන පහලින් තියෙන ෆෝන් නම්බර් මේ හැම ලයින් එකක් පිළිබඳවම කතා කරන්න පුළුවන් කස්ටම සර්විස් නම්බර් එකක් තියෙනවා. ඉතින් මේ නම්බර් එකට කතා කරලා ඔයාලට තොරතුරු අහගෙන මොනවද ප්‍රශ්නයක් වුණොත් කතා කරන්න පුළුවන්. ඉතින් ලේසියෙන්ම පුළුවන් ඔයාලට කිසිම කෙනෙක්ට ගන්න බැරි වෙන්න මේක බ්ලොක් කරගන්න. ඒක තමයි හොඳම දේ මේ MCF කියන වෙබ්සයිට් එකේ තියෙන ගොඩක්ම වැදගත් ෆීචර් එක තමයි මේක. හරි අපි යමු ඊළඟ ෆීචර් එක බලන්න. අපි කිව්වා ක්‍රම දෙකකට පුළුවන් මේක බ්ලොක් කරන්න කියලා. තව ක්‍රමයක් තියෙනවා. අපි යමු මොකද්ද ඒ ක්‍රමය බලන්න ඊළඟ එකට. ඊළඟ ටැබ් එකට යමු. ඊළඟ ටැබ් එක තමයි ඊමේල් අනී සර්විස් කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ ඊමේල් එක දාලා ඊමේල් එකට මැසේජ් එකක් එන විදියට වෙරිෆිකේෂන් එකක් එන විදියට හදලා තියන්න. එතකොට වෙන්නේ ඔයාලා සිම් කාඩ් එකක් ගන්නවා නම් ඔයාගේ ID එකට සිම් කාඩ් එකක් කවුරු හරි ගන්නවා නම් ඔයාට වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඔයාලගේ ඊමේල් එකට එනවා. එතකොට ඔයාගේ ඊමේල් එක හරහා ඒ වෙරිෆිකේෂන් එක කළොත් විතරයි කාට හරි සිම් කාඩ් එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් හොඳ ෆීචර් එකක් ඔයාලගේ ID එක ආරක්ෂා කරගන්න. ඉතින් දෙසරයක් හිතන්න නැතුව අනිවාර්යෙන් මේ සර්විස් දෙකෙන් එකක් අනිවාර්යෙන්ම ඔයාලා දාලා තියන්න. එහෙම නොවුනොත් ඔයාලගේ ID එක කොරියාවේදී ගොඩක්ම අනාරක්ෂිතයි. කොච්චර ඔයාලගේ හොඳම යාළුවෙක් වුණත් හොඳටම දන්න කෙනෙක් වුණත් ඔයාට සිම් එක හරි එහෙම නැත්නම් ලයින් ෆෝන් එක හරි ලබා දෙන්නේ ඔයාගේ අය කෙනෙක් වුණත් ඒ හරහා ඔයාට
වෙනත් සිම් කාඩ් නිකුත් කිරීමේ හැකියාවක් තියෙන මොකද අපිත් කොරියාවට ඇවිල්ලා අවුරුදු ගාණක් ජීවත් වෙද්දී අපේ සිම් ID කාඩ් එකත් බ්ලොක් වෙලා තිබ්බා මේ ID එක මිස්යූස් කරන නිසා ඉතින් හොඳම දේ තමයි කොහොම හරි ඔයාලගේ කොදුන් ඉන්ෂුරන්ස් එක ඔයාලගේ කම්පියුටර් එකට අරගෙන මේ සර්විස් එක ලබාගෙන ඔයාලගේ ID එක ආරක්ෂා කරගන්න එක. ඉතින් ඔයාලා දන්නවා කොරියාවේ තියෙන ගොඩක් වෙබ්සයිට් ඔයාලට පුළුවන් ට්‍රාන්ස්ලේට් කරගන්න ඉංග්‍රීසි වලට. මෙන්න මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන් ඉංග්‍රීසි වලට. එතකොට ඔයාලට මේක ඉංග්‍රීසි වලින් බලා ගන්න පුළුවන්. මෙතන ඊමේල් එක එන්ටර් කරලා මෙතන ඩුප්ලිකේට් චෙක් කියලා තියෙනවා. ඉතින් ඒක ක්ලික් කරන්න. क्लिक कर ला बलान मे ईमेल भावित करना पुलवा ईमेल पुलवा मेक सेंड बटन क्लिक कर ला सेंड कराना हर निवार ईमेल सेंड कराना मेन मे विद्यार्थम पेन इट पास वाला वाला ईमेल मेसेज के मेक निवार वाला सेंड करा कि හරි එහෙනම් ඔයාලා ගොඩක් ලොකු දැනුමක් ලබා ගන්න ඇති ඔයාලගේ ID කාඩ් එක කොහොමද ආරක්ෂා කරගන්නේ කියලා. ඉතින් මේ වගේ ගොඩක් වටින වීඩියෝස් අපේ YouTube channel එක පුරාම තියෙනවා. ඔයාලට පහලට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ගොඩක් වැදගත් වීඩියෝස් ඔයාලට තියෙනවා. ඉතින් ඒවා බලන්න ඒවා බලලා ඔයාලගේ ජීවිතේට කොරියානු ජීවිතේ සාර්ථක කරගන්න මේවා කොහොමද යොදා ගන්න පුළුවන් කියලා ඔයාලම අදහසක් ලබා ගන්න. ඉතින් හැම එකම description එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට වැදගත් වෙන වීඩියෝ තියෙනවද කියලා description එකේ බලන්න. ඒ වැදගත් වෙන videos ඔයාලා ගිහිල්ලා බලලා ඒ දේවල් ඔයාලා කරගන්න. ඉතින් තනියම කරගන්න පුළුවන් ගොඩක්ම දේවල් කොරියාවේදී ඔයාලට තනියම කරගන්න පුළුවන් වෙබ්සයිට් එකකට ගිහිල්ලා කාගෙන්වත් උදව් නොලැබුණත් ඔයාලට කරගැනීමේ හැකියාව තියෙනවා. ඒකෙන් හින්දා ඒ දේවල් බලලා ඔයාලා කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න ඔයාලගේ යාළුවන්ට නැවතත් කියන්නේ. එහෙම නොකරොත් ඔයාලගේ යාළුවොත් අනතුරේ වැන්නා. මම හිතන්නේ 75%කට විතර කොරියාවේ ඉන්න 75%කට විතර ඔයාලගේ ID කාඩ් එකට තවත් SIM කාඩ් වෙනත් අයට විකුණලා තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම වෙනවා. කොච්චර හැඳුනුම්කම් මත ඔයාලා ID කාඩ් එක දීලා SIM කාඩ් ගත්තත් අනිවාර්යයෙන්ම ඔයාලට තව SIM කාඩයක් හැදිලා ඇති. බලන්න ඔයාලා ගිහින් මම බොරුද කියන්නේ කියලා. ගොඩක් අයට ඒ දේ වෙලා තියෙනවා. මටත් වෙලා තියෙනවා. ඒකෙන් තමයි මම මෙච්චර පුරපුලා කියන්නේ මේ දේ කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලට යම් දෙයක් ලැබුණා නම් ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම notification bell එක click කරලා තියාගන්න. මම මේ වගේම වීඩියෝ ගොඩක් වටින වීඩියෝ ඉදිරියේදී අරගෙන යන බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙමනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.